අයිබෝවන් කියල පිළිගන්නවා මගේ යාලු හැමෝම අද ඩිසයින් ස්ටෝ YouTube චැනල වෙත අද අපි කතා කරමු පැස්ටල් කලර් ග්‍රේඩියන්ට් එක කොහොමද හදාගන්නේ කියලා. බොහෝ විට Lightroom සහ කැමරා රෝ ෆිල්ටර් වලින් තමයි ගොඩක් අය කලර් ග්‍රේඩියන්ට් හදාගන්නේ. අද ඒ දෙකම පාවිච්චි කරන්නේ නැතුව Photoshop මගින් පමණක් අපි කොහොමද හදාගන්නේ කියලා බලමු. හොඳයි. අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඡායාරූපයක් ඕපන් කරගත්තා. ගොඩක් වෙලාවට මේ කලර් ටෝන් ඒෂියන් කන්ට්‍රි වල සාමාන්‍ය කොරියන්, ජපාන්, චයිනා වගේ දේවල් වලට ගොඩක් මැච් වෙනවා. අපි ඇක්ෂන් එකක් විදිහටම මේ කලර් ටෝන් එක හදාගමු. මම මුලින්ම ඇක්ෂන් එක හදාගන්නවා. new action එකට ගිහින් pastel color tone කියලා name එක මම දාගන්නවා. action එක රෙකෝඩ් කරන්න පටන් ගත්තා. දැන් අපි බලමු. මුලින්ම selective colors වලට මම රෙඩ් එක පොඩ්ඩක් සෑන් පැත්තට යනවා. රෙඩ් පැත්ත මයිනස් පැත්තේ සක් වගේ 23ක් වගේ මට ඕකේ. නියුට්‍රල් වල බ්ලැක් එක මයිනස් 10ක් වගේ. බලමු පොඩ්ඩක් අපි ඇඩ්ජස්ට්මන්ට් එක ඊට පස්සේ මම gradient map එකට gradient map එකේ මම පොඩ්ඩක් රෝස පාට හුරු පැත්තකට යනවා. ඊට soft light එකක් විදිහට දෙනවා. soft light එක ගිහලා opacity එක අඩු කරගෙන බලන්න මැච් වෙන ගාන. ඉස්සක් වගේ සාමාන්‍යයෙන් ඇති. වෙනස පේන ඇති වලට. පොඩ්ඩක් වැඩි කරලා බලමු. ඊට පස්සේ කර්ව් වලට යනවා. කවුරුම බ්ලැක් පැත්ත පොඩ්ඩක් උඩි කරගෙන යනවා. ඒ වගේම බ්ලූ වල බ්ලැක් පැත්ත පොඩ්ඩක් ටයිට් කරලා බලනවා. solid color වලට
පොට පික් පැත්තර හුරු කල එක කන්නේ ම පින් පැත්තරම මේ චාරුපය හදන්න බලාපොරොත්තු වෙන්නේ ඒ සොෆ්ලයිට් එක දිර දෙනවා පසිටිය එක වගේ අගයක් දයිකර හිතනවා ටස්ම මේ සියල් ගරුප් බවට පත් කරගන්න එම පක්ෂන් එකත් හදලා කලට ඕන එකත් හදල ඉවරයි ක්ෂන් එක රනින්න එක ඔෆ් කරලා පඩමූඩල්ගේ මුවලට පේන ඇති මං හද පැක්ෂන් එක පැස්ටල් කලවන් ගොඩ සොෆ්ට ඇත්තර යන ටෝන් එක පොට කලස් තව පොට බැලන්ස් කළ බලන මට උන්නා විදියට වල් තේරෙනවද අපිට කැමති කලර් ටෝන් එක පැත්තට යවන්න පුළුවන් පොඩි වෙනස්කම් ටික කරන්න වලට පොඩ්ඩක් තේරුම් ගන්න ඊට පසුව අපිට වෙනස් කරගන්න පුළුවන් හැකි ආකාරය පේනවද වෙනස්කම් ක්ෂණ ගොදාගෙන මම පෙන්න්නේ අපි විසින් හදාගත් ඇක්ෂන් එක ගොඩක් අය අහන ඇක්ෂන් කොහොමද කරන්න කියලා සමහර ඇක්ෂන් එක හදාගන්න පිළිවෙලට දැනගන්න ලැබෙන්නේ නැති බලමු අපි තවත් ඡායාරූපයකට යොදලා ඔයට යොදවපුවාම පොඩ ලයිට් පැත්ත වැඩි බලමු පොඩ වෙනස් කරලා ඉතින් එකපාරක් අපිට ඇක්ෂන් එක කරන් සේව් කරගත්තට පස්සේ අපිට වමනා පරිදි වෙනස් කරගන්න පුළුවන් ඊට පස්සේ මේක ඇක්ෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න රෙඩි අපිම හදාගන්න එකේ තියෙන වාසිය මෙයයි අපිට වමනා පරිදි ඡායාරූපයට යොදන්න පුළුවන් අපිට ඇක්ෂන් එක අපි ඩවුන්ලෝඩ් කරලා අපි පාවිච්චි කරොත් අපිට ගොඩක් වෙලාට වටහා ගැනීමට අපහසු වෙන අපි කොතනින්ද වෙනස් කරගත යුත්තේ කොතනින්ද යෙදිය යුත්තේ අපිම ඇක්ෂන් එක නිර්මාණය කරගන්න විට අපිට ලැබෙන chance එක අපිට ඕනි ඡායාරූපයකට යොදලා ගැලපෙන්නේ නැත්නම් අපිට වමනා ආකාරයෙන් වෙනස් කර ගැනීමේ හැකියාව අපිට ලැබෙනවා හැම විටම අපේ අලුතෙන් ශාස්ත්‍රයට පිවිසෙන අයවලුන්ගෙන් ඉල්ලන්නේ තමන්ම නිර්මාණය කරගන්න තමන්ම ඇක්ෂන් එක ප්‍රීසෙට් එක තමන්ම නිර්මාණය කරගත්තම තමන්ට උපනා පරිදි වෙනස් කර ගැනීමේ හැකියාව තියෙනවා ඒක ගොඩක් වටින දෙයක් මොහොත විට මේ හදන ඇක්ෂන් හෝ ප්‍රීසෙට් ලබා දෙන්නේ නැති හේතුව එයයි අපි ප්‍රැක්ටිකලි ඒ දේ යොමු වුණාට පස්සේ අපිට එන දැනුම අතිමහත්
මම හිතනවා අද වීඩියෝත් ඔයාලට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. ඒ වගේම අලුතෙන් කරන වීඩියෝ ඔබට ලබා ගැනීමට subscribe කරලා අපගේ bell icon එක click කරන්න. ඒ වගේම තවත් කෙනෙකුට මේ වීඩියෝ බලා ගැනීමට share කරන්න. බොහොම ස්තුතියි. නැවත දවසක හමු වෙමු.